වාලච්චේ නැ කිරාන් මුහුදු තීරයේ දිය නැමෙට ගිය ළමුන් දෙදෙනෙකු දිය ගිලි අතුරු දාන්න තිබෙනවා. එම වෙරළ තීරයේ දිය නාමින් සිටි ළමුන් දෙදෙනෙකු රළපහළට හසුව ගසාගෙන යමින් සිටියේදී එක්තරෙකු බේරාගෙන තිබෙන අතර අනෙක් ළමුන් දෙදෙනා දිය ගිලි අතුරු දාන්නතයි පොලිසිය පවසනවා. මෙලෙස අතුරු දාන්න තිබෙන්නේ 15 සහ 16 හැවිරිදි කිරාන් ප්‍රදේශයේම පදිංචි ළමුන් දෙදෙනෙකු බවයි වාර්තා වන්නේ. පොලිස් ජීවිත ආරක්ෂක නිලධාරීන් සහ නාවික හමුදාව එක්ක අතුරු දහන් වූ අය සෙවීමේ මෙහෙයුම සිදු කරනු ලබනවා. මෙවැනි පුවත් ලද සැනින් නරඹන්න දැන්ම අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා.